iBoard කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද progress chart එකක් Excel එකේ ඇඳගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහේ chart එකක් තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි. checkboxes එහෙම දාලා ටික් කරගන්න පුළුවන් විදිහට මේ chart එක කොහොමද හදාගන්නේ කියලා තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට Excel එකක් මම open කරගන්නවා. open කරගෙන අපිට දැන් ඔය වගේ chart එකක් හදාගන්න පුළුවන් attendance sheet එකකට. එහෙම නැත්නම් අපි මොනවා හරි වැඩක් කරනවා නම් ඒ progress එක කොහොමද කියලා අපි හිතමු ඔය construction වල එහෙම හදන්නේ. ඒ වගේ charts හදන්න පුළුවන්. අන්න ඒ වගේ විවිධාකාරයේ වැඩවලට ඔයාලට මේක ප්‍රයෝජනට ගන්න පුළුවන් වෙනස් කරලා. ඉතින් මම මේක හදලා පෙන්නන්නම් කොහොමද ඔයාලට sample එකක් හදිහට හදාගන්නේ කියන එක. ඉතින් මේ විදිහට Excel එක open කරගෙන මම type කරගන්නම් මුලින්ම මගේ table එක හදාගන්නවා. මෙතන projects එක step 1 ඊට පස්සේ මම මෙතනදි step 5ක් විදිහට තමයි ගන්නෙ. ඔයාලට ඉතින් ඊට වැඩි ගන්න පුළුවන් අවශ්‍ය නැහැ. මෙන්න මේ විදිහට step 4 step 5 කියලා දාගන්නවා. ඊට පස්සේ මෙතනින් දාගන්නවා progress එක කොච්චරද කියන දේ. එතකොට අපිට පුළුවන් මේකේ වෙනස් විදිහට කරලා ඉතින් මේකේ අපිට cells අපිට ඕන විදිහට ඒ table එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ project එකේ project 1 කියලා දාන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයා type කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මම type කරගත්තා. එතකොට මෙතන හතරක් තියෙනවා projects හතරයි. ඒකේ steps කොහොමද කියන දේ මෙතනින් දීලා තියෙනවා. මෙතනින් තමයි progress එක බලන්නේ. එතකොට මෙන්න මේ විදිහට ඔයාගේ table එක හදාගෙන ඒ අවශ්‍ය කරන පාට දාලා ඔක්කොම කරගෙන ඉවරනාට පස්සේ ඊට පස්සේ අපිට තියෙන check boxes ටික මේ කොට වලට දාගන්න. මොකද ඒකෙන් තමයි ටික් කරගන්නේ. ඉතින් ඒක කරගන්න නම් අනිවාර්යයෙන්ම අපිට මෙන්න මෙතනින් මේ තියෙන විදිහට Excel එකේ බෑ. මම මේ පාවිච්චි කරන්නේ Excel 2013 එක. අනිත් 2016 වගේත් මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒකට වෙනම option එකක් on කරගන්න ඕනේ. file ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා options කියලා එකක්. ඊට පස්සේ එතන option එකේ customize ribbon කියන එක ඇතුළේ තියෙනවා මෙන්න මේ developer කියලා එකක්. එන්නේ developer කියන එක on කරගෙන okay කරගන්න. එතකොට ඔයාලට පේනවා ඉතින් මේ ribbon එකට තව ඇතුළත් වෙලා තියෙනවා developer කියලා option එකක්. ඒකේ තමයි මේ checkboxes ටික තියෙන්නේ. ඉතින් ඊට පස්සේ insert ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා checkboxes කියලා. ඒක click කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් checkboxes එක මෙන්න මේ විදිහට ඇඳගන්න අපේ කොටුව උඩ. ඉතින් මේකෙන්නේ මේ වගේ text එකක් එක්ක මේ text එක ඔයාලට ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. text එක ඕන නැත්නම් අයින් කරලා දාගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ size එක වෙනස් කරලා ඔයාලට පුළුවන් මේ කොටුව ඇතුළට ඒක ගන්න හරියටම alignment කරලා මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කොටුවල size එක ඒකට අවශ්‍ය කරන විදිහට පස්සේ වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ checkboxes එක මෙහෙම ගත්තා. මේ tick එක දාන කොටුව ආයෙ ඔයාලට වෙනස් කරගන්න ඕන නිකන් normal click කරන්න එපා. ඒක උඩ right click කරන්න. එතකොට තමයි මේ විදිහට අපිට ඒක වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ගත්ත checkboxes එක අපි copy කරගන්නවා අනිත් ඒවාට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒක copy කරගන්නේ. ඊට පස්සේ අපි පල්ලෙහා project 2 එකටත් copy කරගන්නවා, 3 එකටත් copy කරගන්නවා, 4 එකටත් copy කරගන්නවා. එතකොට මේ ටික් එක දාන එක අපි ෆොටෝ එකක් ඉන්සර්ට් කරනවා වගේ දැන් එතකොට මේකට හරියටම මේකට අදාළ සෙල් එක මේකේ ටයිප් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි මේකට අදාළ සෙල් එක මොකක්ද කියලා එකින් එකට මැනුවල් දෙන්න වෙනවා. මෙන්න මේ විදිහට තමයි ඒක දෙන්නේ. මෙන්න මේකේ right click කරා. මෙන්න මේකේ right click කරා. ඊට පස්සේ format control කියන එකට යනවා. ඊට පස්සේ එතන තියෙනවා control කියන එක ඇතුළතේ මෙන්න මේක දෙනවා cell link එක. එතකොට මේක තියෙන්නේ B2 වල. ඊට පස්සේ අපි දෙනවා B2 කියලා. ඊට පස්සේ ඒක okay. ඒ true කියලා වැටෙන්නේ මේක ටික් කරලා තියෙන නිසා අයින් කරපුවම false කියලා වැටෙනවා. ඊට පස්සේ මේකට click කරනවා format control දෙනවා C2 කියලා දෙනවා. අන්න ඒ විදිහට මේකක්ම අපි manual කරගන්න ඕනේ මේකේ තියෙන අපි දාපු checkboxes ටිකේ. ඉතින් මම මේ විදිහට ඒක කරගන්නම්. ඉතින් මේ විදිහට ඊට පස්සේ මේ අන්තිම එකටත් දෙනවා අපි F5 කියන එක. එතකොට මම මේකේ ඔක්කොටම link කරලා තියෙන cell එක මොකක්ද කියන දේ. හැබැයි එතකොට ඔයා මේකේ තියෙන එක මෙහෙම ක්ලික් කරලා මේ විදිහට ක්ලික් කරලා උඩ යට අපිට මේක එහාට මෙහාට ගෙනියන්න පුළුවන් නේ. මෙන්න මේ විදිහට අපිට එහාට මෙහාට ඒක ගෙනියලා මාරු කරගන්න එපා වෙන සෙල් එකකට. මේක අපි සෙල් ලින්ක් කරාට පස්සේ ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේ true false කියලා වැටෙනවා. මේකේ alignments පොඩක් වෙනස් වෙලා තියෙන නිසා අපිට පුළුවන් මේක චුට්ටක් වැඩි කරන්න. එතකොට ඒ column එකේ ගාන්න මේක ඇවිල්ලා ලස්සනට true false එක වැටෙනවා. ඉතින් මේ විදිහට හදලා ඉවරනාට පස්සේ අපි මෙතන progress එක බලන්නේ. progress එක බලන්න ඕනේ formula එකක්. ඒ formula එක තමයි මෙතන සමානයි මෙතෙන්ට ගිහිල්ලා සමානයි කියලා දුන්නා. ඊට පස්සේ තියෙනවා count if කියලා එකක්. count if එක මේ තියෙන්නේ. ඉතින් මෙතන මේ count if කියලා දෙනවා. ඊට පස්සේ B2 එකේ ඉඳලා අපිට ඕනේ F2 එක වෙනකන් count කරගන්න. මෙන්න මේ විදිහට
ටයිප් කරලා හෝ සිලෙක්ට් කරලා දුන්නා. ඊට පස්සේ කමා එකක් දැම්මා true කියන එක ටයිප් කරා. මොකද true එක දුන්නා. ඊට පස්සේ වරහන බැහුවා. ඊට පස්සේ මේ සෙට් එකම අපි බෙදන්න ඕනේ columns ගානෙන්. ඒකට අපි ටයිප් කරන්නේ columns කියලා දුන්නා. ඊට පස්සෙත් අපිට මේ columns ගාන සිලෙක්ට් කරන්න මෙතන ඉඳන් මෙතෙන්ද B2 එකේ ඉඳන් F2 එකට රේන්ජ් එක දුන්නා. වරහන් වැහුවා එන්ටර් කරා. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන progress එක විදියට 0.8ක් ඇවිල්ලා තියෙනවා. අපි 5යි ගත්තේ. එතකොට අපි සාමාන්‍ය progress එක බලන්න 100ට ගානක ඉන්නේ. එතකොට ඔයාලට මේක පුළුවන් මේක සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන home එකට ගිහිල්ලා ඒක percentage එකක් හැටියට බලා ගන්න. එතකොට ඔයාලට පේනවා ඇති මේක අපි සිලෙක්ට් කරනකොට මේ 100%ක් වෙනවා. ඒ කියන්නේ මෙතන පහම true වෙලා 100%ක් වුණා. 4 3 මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මේකේ ටිකක් වෙනස් කරලා බලමු කොහොමද එන්නේ කියලා. ඊට පස්සේ මෙතන පල්ලයට ඇද්දාම අනිත් ප්‍රොජෙක්ට්ස් වලටත් ඒක ඇප්ලයි වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාගේ මේ true false වෙන විදිහට මේක වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයාලට මම කියලා දෙන්නම් මේකට කොහොමද අපි color bar එකක් ඇඩ් කරගන්නේ කියලා. අපි මේකට කරන්න පුළුවන් අපි මෙතන මේ progress set එක select කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් conditional format යටතේ data bars වලින් හරි color scheme වලින් හරි මෙන්න මේ විදිහට අපිට දාගන්න. මේ data bar කියන එක තමයි ගොඩක්ම ගැලපෙන්නේ. පේනවා නේද ඔයාලට? එතකොට මෙන්න මේ විදිහට data bar එකක් ඇඩ් වෙනවා. පේනවනේ ඒ අර 100ට ප්‍රමාණයත් එක්ක ඇඩ් වෙනවා. එහෙනම් මෙතන තියෙනවා ගැලපෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් new rule ගිහිල්ලා මෙන්න මෙතන format all cells based on their values කියන එකට ගිහිල්ලා මෙතන select කරනවා data bar කියන එක. color scheme කියන එකනුත් පුළුවන්. එතකොට minimum වෙන්නේ අපිට මෙතනින් ඔටෝමැටික් දෙන්නේ නැතුව සමහරවිට ඔටෝමැටික් වර්ධින නිසා අපිට මෙතන පුළුවන් numbers කියලා දෙන්න. මෙතනත් number percentage නම් percentage. එතකොට බිඳුව තමයි අඩු මගේ. ඒතර වැඩි මගේ. මෙතන අඩු වැඩි වගේ දෙන්න ඕනේ. මෙතන දෙන්නේ 1 කියලා. මොකද 100 නෙවෙයි මේක percentage 100. අපිට ඉස්සෙල්ලා ඔයා දකින්න ඇති 0.8යි කියලා ආවේ. ඒ කියන්නේ 180යි කියන එක. ඉතින් මෙතනදී 1 තමයි වැඩි මගේ වෙන්නේ. ඊට පස්සේ 1 කියලා දුන්නා. බාර් එක කොයි විදිහට තියෙන්න ඕනේ කියලා දුන්නා. solid fill එකක්ද gradient එකක්ද අන්න මේ විදිහට. එතකොට ඒක අපි preview එක මේ විදිහට බලා ගන්න පුළුවන්. solid fill එකක් නම් මෙහෙම කරලා අපිට කැමති color එකක් තෝරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ color එක තෝරාගෙන ඒකේ border එකත් අපිට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. border එකක් දානවා නම් ඒකේ preview ඔක්කොම මෙතන පෙන්නනවා. ඒ කැමති විදිහට වෙනස් කරගෙන okay කරන්න පුළුවන්. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට progress එකේ chart එකකුත් මේ cell එක ඇතුළේම ඇඳලා පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි progress chart එකක් අපිට අඳ ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට තවත් ලොකු කරගෙන තව අවශ්‍ය දේවල් දාගෙන හදා ගන්න පුළුවන් ලස්සනට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලට මේක අඳ ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ විදිහට Excel එකෙන් කරන්න පුළුවන් වැඩ charts reports වගේ දේවල් ගැන අපි ඉස්සරහටත් videos දානවා වැදගත් වෙන ඒවා ගැන. ඉතින් මේ වීඩියෝ එක ඔයාලන්ට වැදගත් වුණා නම් වීඩියෝ එක like එකක් දාලා අපේ channel එක subscribe කරගෙන යන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.